බ්‍රෝ ATM ඇතුළට ගිහලා අද විත්ඩ්‍රෝ කරලා තියෙන රිසිප්ට් එක අරගෙන කීයක්ද විත්ඩ්‍රෝ කරලා තියෙන්නේ කියලා පෙන්නන්න බ්‍රෝ. පොලිසියෙන් අල්ලන්න නැතුව හිටියොත් හොඳයි. එන්න යන්. පළවෙනියටම යන්නේ HNB බැංකුවට එන්න යන්. ගායිස් මට සිංහලෙන් කතා කරද්දි පොඩ්ඩක් පැටලෙනවා ගායිස්. ගණන් ගන්න එපා. ගායිස් ඊයේ දැම්ම වීඩියෝ එක ලක්ෂ 3ක් views ගිහිල්ලා තිබ්බා. කට්ටියටම thank you. ඇතුළේ එක්කෙනෙක් ඉන්නවා. ගායිස් ලයික් එකයි ෆොලෝ එකයි කරන්න අමතක කරන්න එපා. ගායිස් පළවෙනි ATM එක ඇතුළට ගිහිල්ලා බැලුවා රිසිප්ට් නම් තිබ්බෙම නෑ ගායිස්. ගායිස් අනිත් එකට ගිහිල්ලා බලමු. දැන් ඇවිල්ලා ඉන්නේ කොමර්ෂල් බැංකුව ගාව එන්න ඇතුළට යන්න. ගායිස් රිසිප්ට් ටිකක් හම්බුණා එන්න ගණන් කරලා බලමු. ගායිස් ඔන්න ඉතින් රිසිප්ට් ටික තියෙනවා. එන්න ඉතින් ගණන් කරලා බලමු දැන්. 1යි 2යි 3යි. ගායිස් මෙතන රිසිප්ට් 11ක් තියෙනවා. එන්න මේක ගණන් කරලා බලමු. 1500යි 5000යි 50000යි 2000යි. لقلب سليم إلى الله دوما تدور رحى فيا سعد من كان. ගායිස් අද රිසිප්ට් එක විත්ඩ්‍රෝ කරලා තියෙනවා 2,15,000ක්. මේකත් එක්ක වීඩියෝ ඉවරයි. ඊළඟ වීඩියෝ එක කමෙන්ට් කරන්න.